Can Go Canada රැකියා ඇබෑර්තු. Welcome to Kango YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ ගැන notification එක ඔයාගේ phone එකට එනවා. ඉතින් ඔන්න අද ඔයාලට කියන්නේ meat packaging job vacancy එකක් ගැන. ඉතින් මේක ඇසුරුම් ක්ෂේත්‍රයේ job vacancy එකක්. මේ job එක දාලා තියෙන Metzger Meats කියන Canadian company එකකින්. ඉතින් job details වල location එක තියෙන හෙන්සාල් වල. ඉතින් මේ job එකේ address එක, මේ ජොබ් එකේ ඩීටේල්ස් මේ හැමදේම ඔයගොල්ලන්ට Cango app එකෙන් බලන්න පුළුවන්. ඇප් එකේ ලින්ක් එක වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් සහ කමෙන්ට්ස් වල පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඒ හරහා ගිහින් ඔයගොල්ලෝ බලන්න. ඔයත් තාම තනිකටද ආදරෙන් පෙරදිලාද? එහෙමත් නැත්නම් පාළුව තනිකම මකන්න දුක කියන්න කෙනෙක් හොයනවද? ලස්සන මිත්‍රයෙක්, හැන්ඩ්සම් මිත්‍රයෙක්, ආදරණීය සහකාරියක්, සහකරුවෙක් හොයනවද? ඉතින් මේකට හොඳම ප්ලැට්ෆෝම් එකක් දැනටමත් ලංකාවේ අපිට තියෙනවා කියලා ඔයා දැනගෙන හිටියේ නැහැ නේද? ඒකනේ තාම පරක්කු නැහැ. දැන්ම පහත සඳහන් ලින්ක් එක ටච් කරලා ගිහින් ජීවිතයේ සුන්දරත්වය විඳින්න. ඔන්න කෑල්ලක් සෙට් කරගන්න බැරුව දත කපපු කොල්ලන්ටත්, හැන්දි සුදු තාත්ති කෙනෙක් හොයපු කෙල්ලන්ටත් පට්ටම චාන්ස් එකක්. කපුගමේ සේවා ගාස්තු වල පුංචි රුපියල් 8ක් විතරයි. අද කාලේ ටොපියක්වත් ගන්න බෑනේ මේ ගානට. ගන්න. සැලරි එක ඔයාලට පැයකට කැනඩියන් ඩොලර්ස් 19ක් ගෙවනවලු. සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම වැඩ කරොත් මාසෙට ලක්ෂ 7කට ආසන්න සැලරි එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ සැලරි එක ඩිපෙන්ඩ් වෙනවා ඔයා වැඩ කරන ඔයාගේ වර්කින් කැපැසිටි එකත් එක්ක. ඉතින් එතකොට පර්මනන්ට් එම්ප්ලොයිස්ලා විදිහට ගන්න මේක ස්ථිර රැකියාවක්. ඒකත් ඔයාලට ලැබෙන ලොකු චාන්ස් එකක්. මොකද අවුරුදු දෙකක් තුනක් වගේ කාලයක් ඔයගොල්ලෝ වැඩ කරද්දී ඔයාට PR apply කරලා ඔයාට PR ලැබුණාම ඔයාට ඔයාගේ පවුලේ අයවත් කැනඩාවට ගෙන්න ගන්න පුළුවන්. ෆුල් ටයිම් වැඩ කරන්න පුළුවන්. ස්ටාර්ටින් ඩේට් එක as soon as possible කියලා තියෙන්නේ. බෙනිෆිට්ස් විදිහට ඔයාලට ගොඩාක් බෙනිෆිට්ස් හම්බ වෙනවා. නවාතැන් පහසුකම්, ආහාර, ඒ වගේ දේවල් බෙනිෆිට්ස් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. භාෂාව ඉංග්‍රීසි ඉල්ලන්නේ. ඉංග්‍රීසි අනිවාර්යෙන් ඕනේ. සාමාන්‍ය මට්ටමකට හරි ඕනේ. එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් ඇන්ඩ් එක්ස්පීරියන්ස් ඔන්න මේ දේවල් ඕනේ වෙන්නේ නෑ. ඉතින් ඒකත් ඔයාලට ලැබෙන ලොකු චාන්ස් එකක්. හැබැයි ඔයාලට එක්ස්පීරියන්ස් ඇන්ඩ් එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් තියෙනවා නම් ඒ දේවල් සඳහන් කරලා ඔයාගේ කැනඩියන් ස්ටෑන්ඩඩ් එකට ප්‍රොෆෙෂනල් විදියට ඔයාගේ රෙසියුම් එක එහෙමත් නැත්නම් CV එක හරියට හදන්න. මොකද මෙතනින් තමයි එයාලා ඔයාලව අයිඩෙන්ටිෆයි කරන්නේ. මොකද එයාලා ඔයාලව ෆිසිකලි දකින්නේ නෑ. මේක ඉන්ටර්නැෂනල් කැන්ඩිඩේට්ස්ලාට අයදුම් කරන්න පුළුවන් ජොබ් එකක් නිසා ලෝකයේ ගොඩාක් අය විවිධ රටවල් වලින් මේකට අයදුම් කරනවා. ඉතින් චාන්ස් එක අරගන්න තමන්ගේ CV එක තමයි ක්‍රියේටිව් වෙන්න ඕනේ, ප්‍රොෆෙෂනල් වෙන්න ඕනේ. ඒක හරියට හදාගන්න. ඉතින් CV එකක ආකෘතිය සහ ඒක කොහොමද හදන්නේ කියලත් Cango app එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කරන්න තියෙන්නේ ප්‍රොසෙස් කරපු මීට්ස් වර්ග ඒවා පැකේජින් ප්ලාන්ට්ස් වලට දාලා ඒ අදාළ ඇසුරුම් කරන්න. ඉතින් මේ ගොඩාක් ඒවා මැෂින්ස් වලින් තමයි කරන්න තියෙන්නේ. ඊට අමතරව ලේබලින් වගේ දේවල් තියෙනවා. මේ හැමදේම ඔයාලට පුහුණු වීමක් දෙනවා. මොකද රැකියාවේ එක්ස්පීරියන්ස් ඒගොල්ලෝ ඉල්ලලා නැති නිසා. ඉතින් අනිවාර්යෙන් try කරන්න. හැමෝටම චාන්ස් එකක් ලැබෙන්න කියලා විශ් කරනවා. ඉතින් වීඩියෝ එකේ ලින්ක් එකෙන් ගිහින් ඩිස්ක්‍රිප්ෂන් ඇන්ඩ් කමෙන්ට්ස් ලින්ක් එකෙන් ගිහින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ජොබ් වේකන්සිස් බලන්න. Cango app එකේ තවත් ගොඩාක් වේකන්සිස් තියෙනවා. ඒවට බලලා අයදුම් කරන්න. ඉතින් තවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා.